තවීටක් YouTube channel එකකින් අද ගින්න ඔයාලට යාළුවෙක්ගේ මුණක් දාලා පොඩි වීඩියෝ එකක් එඩිට් කරන්න හැටි. ඒකට මුලින්ම Play Store එකට ගිහිල්ලා ගන්න ඕනේ Face in 3D කියලා. පොඩි උඩින් මෙන එක මේක ඩවුන්ලෝඩ් කරගන්න. මෙතන සිලෙක්ට් කරලා ඊට පස්සේ ගැලරි එකට යන්න ඕනේ. ගැලරි එක zoom කරගන්න ඕනේ. එතන ගානට සෙට් වෙන්න කැමති විදිහට කැමති කෙනාගේ ඕන මුණක් දාලා zoom කරලා zoom out කරලා එහෙම හදාගත හැකි. ඊට පස්සේ මෙතන උඩ කෙරවලේ දකුණු අත පැත්තේ තියෙන උඩ ඊතලය බලන්න ඕනේ. ඊට පස්සේ එනවා වීඩියෝස් මෙතන. ඊට පස්සේ මෙතන තියෙන කැටගරිස් වල තමයි වීඩියෝ එක. මේකේ ගිහුවාම මේකේ වීඩියෝ එනවා. එක පස්සේ ඒක සේව් කරන්න ඕන නම් මෙතන යට කොල්ලේ සේව් එක තියෙනවා. ඒකේ ගිහුවාම ඔටෝමැටික් සේව් වෙනවා. ඊට පස්සේ ඒ මොනම තව වීඩියෝස් දාන්න පුළුවන්. බැක් වෙලා මේක එවුවාම යාළුවනේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් රතුපාට subscribe button එක ඔබලා ඊට හැබැයි තියෙන bell icon එක ඔබන්න